Hello traders, සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා BMH YouTube channel එකට. ඉතින් මං අද ඔයාලට කියලා දෙන්නේ ලංකාවේ පරණම හා අංක එකේ Quotex signal group එකේ දෙන සිග්නල් වලට කොහොමද ඔයා හරියට ට්‍රේඩ් කරන්නේ, ඒ වගේම කොහොමද ඔයා මාටින්ගේල් යූස් කරන්නේ, ඒ වගේම ඔයාලට තියෙන හැම ගැටලුවක්ම ට්‍රේඩ් එකක් දාලා ක්ලෝස් වෙලා ප්‍රොෆිට් එක ගන්න විදිය, මනි මැනේජ්මන්ට් එකක් වගේම හැමදේම මං ඔයාලට අද කියලා දෙනවා. ඉතින් ඔයාලට අපි හැම දවසම ෆ්‍රී සිග්නල් එකක් දෙනවා. ඒකත් හැම දවසම වින් වෙනවා. ඒ ඔක්කොම මං ඔයාලට මේ එක තනි වීඩියෝ එකකින් කියලා දෙන ඉතින් මීට කලින් මං වීඩියෝ සීරීස් එකක් කරා. ඒකේ එකෙන් එක තියෙනවා. ඉතින් මං මේ තනි වීඩියෝ එකකින් ලොකු දෙයක් ඔයාලට කියලා දෙනවා අද. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, ඉතින් මේ තියෙන්නේ BMH අපේ ෆ්‍රී සිග්නල් ගෲප් එක. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අද දවසේ දුන්න ෆ්‍රී සිග්නල් එක ඔයාලට බලන්න පුළුවන්. USD, මුලින්ම මම මේ විදිහට සෙෂන් එක ස්ටාර්ට් කරන්න ඉස්සෙල්ලා දෙනවා බෝඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ආකාරයෙන් ඔයාලට සෙෂන් ස්ටාර්ට් කියලා මැසේජ් එක දෙනවා. මැසේජ් එක දුන්නාට පස්සේ if use loss ඔයාලට බලන්න පුළුවන් if loss use one step margin MTG කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් කරන්සි පෙයාර් එක මේ විදිහට දෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට දීලා තියෙන USD BRL කරන්සි පෙයාර් එක. ඉතින් ඔයාලට කරන්න තියෙන තම සරල දෙයයි. මම USD BRL 1 minute කරන්සි පෙයාර් එක දුන්නම ඔයාලට මුලින්ම මෙතනින් ගිහිල්ලා මෙතනින් ඔයා USD BRL කියලා සර්ච් කරාම BRL කරන්සි පෙයාර් එක එන්නේ නෑ. USD විතරක් සර්ච් කරලා ඔයා හොයන්න ඕන. හරිද? එහෙම නැත්නම් ඔයාලට ලේසි මෙතනින් ඒ කරන්සි පෙයාර් එක හොයන්න මෙතනින් BRL කියලා ගහපු ගමන් USD BRL කරන්සි පෙයාර් එක එනවා. ගොඩක් අයට තිබ්බ එක ගැටලුවක් තමයි ඕක. ඔන්න ඒ ගැටලුවත් නිරාකරණය කරා. නැත්නම් ඔයාලට බලන්න Euro USD කියලා ගහපු ගමන් එනවා. Euro USD කියලා ගමන් ඒ කරන්සි පෙයාර් ටික එනවා. හරිද? ඊට මේ BRL කරන්සි පෙයාර් එක තමයි එහෙම වෙන්නේ. ඉතින් ඔයාලට ඊට පස්සේ හරිද? මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දීලා තියෙනවා 1 minute time frame කියලා guys. ඉතින් ඔයාලට බලන්න පුළුවන් 1 minute time frame කියලා. ඉතින් මෙතනින් තමයි ඔයාලට වෙලාව සිලෙක්ට් කරන්න තියෙන්නේ. හරිද? ඉතින් මෙතනින් ඔයාලට බලන්න පුළුවන් මෙහෙම ස්විච් ටයිම් කරලා මෙතනින් 1 minute දුන්නොත් දැන් අපි ඔයා හිතන්න මම මෙතනින් අප් එකක් දානවා කියලා. ඒ දාපු තැන ඉඳන් විනාඩියක් කම් ඩවුන් වෙනවා. හරිද? ඉතින් ඉතින් ඔයා එහෙම නොදා හරිද? මම කියන්නේ ස්විච් ටයිම් ගිහිල්ලා මෙතනින් මේ 19.2 කියලා තියෙන්නේ. අන්න ඒක සිලෙක්ට් කරන්න. හරි. එතකොට ඔයාට වෙන්නේ ඔයා හිතන්න මම මෙතනින් කැනල් එකේ ඩවුන් එකක් දානවා කියලා නෙක්ස්ට් කැනල් එක පටන් ගත්ත ගමන් ඒ කැනල් එක ඉවර වුණ ගමන් ඔයාට ප්‍රොෆිට් එක හම්බ වෙනවා. තප්පර පහක් පරක් වෙලා දැම්මත් කැනල් එක ප්‍රොෆිට් නම් ඔයා ප්‍රොෆිට්. හරිද? අන්න එහෙම තමයි ඒක ප්‍රොෆිට් එක හම්බෙන්නේ. ඉතින් මං එහෙම ට්‍රේඩ් එකක් අද දාලා පෙන්නන්නම් ඔයාලට තව ටිකකින්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට මං ඊට පස්සේ සිග්නල් එක ප්‍රොෆිට් වෙනකොට මේ ස්ටිකර් එකක් දානවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් සිග්නල් එක ෂුවර් ෂොට් ඉන් කරලා තිනවා. ඉතින් මේ තියෙන්නේ සිග්නල් එක ට්‍රේඩ් එක. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ මගේ අද දවසේ ප්‍රොෆිට් එක. ඉතින් ලීඩර් බෝඩ් එක 47 වෙනියට ඉන්නේ. ඩොලර් 3062ක් තියෙන ප්‍රොෆිට් එක ගයිස්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඉතින් ඒ මගේ ප්‍රොෆිට් එක විතර මං ඔයාලට පෙන්නුවේ. ඉතින් ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ අපේ VIP වල ඉන්න එක සාමාජිකයෙක්ගේ අද දවසේ ප්‍රොෆිට් එක. ඉතින් මං මේ වගේ හැම දවසම ප්‍රොෆිට් දානවා. ඉතින් මං ඔයාලට තවත් පෙන්නන්නම් උඩට ගිහිල්ලා. මේ තියෙන්නේ ඊයේ දවසේ දුන්න ඇඩ්වාන්ස් සිග්නල් ගයිස්. ඉතින් මේ ඇඩ්වාන්ස් සිග්නල් වලටත් ඔයාලට ෆ්‍රී ජොයින් වෙන්න පුළුවන්. ලංකාවේ පරණ මහා අංක එකේ ක්වොටෙක්ස් සිග්නල් ගෲප් එක BMH අපේ සිග්නල් ගෲප් එකේ දෙන සිග්නල් වල ඇකියුරසි ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. එක සිග්නල් එකක් විතර ලොස් වෙලා තියෙන්නේ. ඔයාලට බලන්න කොච්චර වින් රේට් එකක් තියෙනවද කියලා. ඉතින් ඒ වගේ මං ඔයාලට ගිහලා පෙන්නන්නම්. මේ තියෙන්නේ කට්ටිය දාන අපිට ප්‍රොෆිට් ෂීට්. ඉතින් දවසට හැම දවසෙම මෙහෙම ප්‍රොෆිට් දාන. ඉතින් ගයිස් ඔයාලට පුළුවන් ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙලා බලන්න කොච්චර වින් රේට් එකක් තියෙනවද කියලා අපේ ගයිස්. ඉතින් ඔන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් ප්‍රොෆිට් ඉතින් දවස ගාන කට්ටිය මෙච්චර ප්‍රොෆිට් එකක් ගන්නවා ගයිස්. හැම ප්‍රොෆිට් ෂීට් එකම මං ඩේලි සෙන්ඩ් කරනවා. ඒ දවසට දෙන සිග්නල් ටිකට අනුව ඔයාලට බලන්න පුළුවන් හැම ප්‍රොෆිට් එකම කට්ටිය මට දානවා. ඉතින් හරි ඔහොම තමයි ඉතින් ප්‍රොෆිට් ටික ඔයාලට බලන්න තියෙන්නේ. මේ ගොඩක් තියෙන උඩටම තියෙනවා ගයිස්. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ තියෙන දවසේ දුන්න ෆ්‍රී මේක. ඉතින් ඔයාලට අපේ සීයට පනහක බෝනස් එකක් ගන්න පුළුවන් ඩොලර් එකසිය පනහක් ඩිපොසිට් කරනවා නම් මගේ ලින්ක් එකෙන් ඇකවුන්ට් එක හදලා BMH 50 කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරාම ඔයාට ඩොලර් සීයට පනහක බෝනස් එකක් ගන්න පුළුවන්. ඩොලර් එකසිය පනහක් ඩිපොසිට් කරොත් ඔයාගේ වොලට් බැලන්ස් එක ඩොලර් දෙසිය පනහක් විතර අප් වෙනවා. පන්සීයක් ඩිපොසිට් කරොත් ඔයාගේ වොලට් බැලන්ස් එක හත්සිය පනහකට අප් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ඇකවුන්ට් එක හදන වීඩියෝස් ඔක්කොම ටික චැනල් එකේ දාලා තියෙනවා ඒ විදිහටම. ඉතින් මේ තියෙන අද දවසේ ෆෝර් ස්ටෙප් කම්පවුන්ඩින් එක ගහපුවා ඩොලර් සීය ඩොලර් එක්දාස් දෙසිය හතලිස් හතරට අප් කරලා තියෙන එක සිග්නල් එකක් ලොස් වෙලා නෑ මේ විදිහට. ඉතින් මං ඔයාලට පෙන්නන්න මාටින් සිග්නල් එක ට්‍රේඩ් එක දාලා පෙන්නන්න මාටින්ගේල් එක යූස් කරන්නේ කොහොමද කියලා. හරිද? ඉතින් මාකට් එකේ මං දැන් ට්‍රේඩ් එකක් ඔයාලට ලයිව් එක දාලා පෙන්නන්න මේ ලයිව් ඇකවුන්ට් එක ලයිව් ප්‍රූෆ් එක පෙන්නන්නේ ඩොලර් විසි දෙදහකට කැපිටල් එක අප් කරන් තියෙනවා. ඉතින් මං මෙතන මුලින් මාටින්ගේල් එක කියන්නේ මොකද්ද කියලා ඔයාලට පැහැදිලි කරන්නම්. ඉතින් හරි මෙන්න මේ කැනල් එක ඔයා බලන්න මෙතන ග්‍රීන් කැනල් එකක් තියෙනවනේ. හරිද? ඔයාලට පේනවනේ මේ ඇරෝ එක. හරි. මෙන්න මේ ග්‍රීන් කැනල් එකට මම සාමාන්‍යයෙන් සිග්නල් එක දෙනවා මෙතනදී ඩවුන් කියලා. හරිද? මේක ඩවුන් යන්නේ නැතුව මේ කැනල් එක අප් වෙනවා. ඔයා ඩොලර් 10ක් ට්‍රේඩ් එකට දැම්මොත් සාමාන්‍යයෙන් ඔයා නෙක්ස්ට් කැනල් එක අනිවාර්යෙන් ඩවුන් එකක් දාන්න ඕන. ඔයාලට බලන්න පුළුවන් මේක ඩවුන් වෙලා තියෙනවා. හරිද? අනිවාර්යෙන් වන් ස්ටෙප් මාටින්ගේල් කියන්නේ එච්චරයි. ඊළඟ කැනල් එක ඩවුන් එකක් දාන්න ඕනේ. ඊළඟ කැනල් එක අනිවාර්යෙන් වින් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඒ කැනල් එකත් ඩවුන් වෙන්නේ නැතුව අප් වුණොත් ඊළඟ කැනල් එක දාන්න යන්නේ නැහැ. වන් ස්ටෙප් කියන්නේ එකයි. හරිද? ඉතින් මෙතනින් ඔයා MTG එක දාලා ප්‍රොෆිට් වුණොත් ප්‍රොෆිට්, සිග්නල් එක ලොස් වුණොත් ලොස්. ඉතින් කැනල් දෙකක ට්‍රේඩ් එක වැටෙන්න ඕන. සාමාන්‍යයෙන් අපි VIP එක අපි කියලා දෙන විදිහට මනි මැනේජ්මන්ට් එක යූස් කරනවා නම් ඔයාට අනිවාර්යෙන් දවසට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මාසෙන් කට්ටිය කැපිටල් අප් කරපු කට්ටියට ඉතින් මං ඔයාලට පෙන්නන්නම්. මෙයා මාසෙන් ඩොලර් 2000කට කැපිටල් එක ඩබල් කරලා තියෙනවා. ඉතින් ඔයාලා බලන්න පුළුවන්. දැන් ඇකවුන්ට් එකත් ඩොලර් 2000ක් අප් කරා. ඩොලර් 2000ක්ම ප්‍රොෆිට් කරපුවා මාසෙන් කියලා දාලා තියෙනවා. බලන්න මේ මාසෙ ඉවර වෙලත් නෑ තාම. එයාගේ වොලට් බැලන්ස් එක ඩොලර් 2000කට එයා අප් කරන් තියෙනවා. ඉතින් ගයිස් මේකෙන් ට්‍රේඩ් කරලා අනිවාර්යෙන් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මගේ සිග්නල් වලට මම කියලා දෙන විදියට විතරක් ට්‍රේඩ් කරන්න. ලංකාවේ වෙන කාගේවත් සිග්නල් චැනල් වලට ගිහිල්ලා නන්නත්තාර වෙන්න එපා. ඔයාලගේ වොලට් ඇකවුන්ට් එකක් දෙන්න යන්න එපා. ට්‍රේඩ් කරලා නන්නත්තාර කරගන්න එපා. අනිවාර්යෙන් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. ඉතින් මේ ලයිව් ප්‍රූෆ් එක ඔයාලට පෙන්නන්නේ ගයිස්. ඉතින් ලයිව් ඇකවුන්ට් එක ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ දාන ට්‍රේඩ් එක ඔක්කොම ලයිව්. ඉතින් ඔයාලත් කැමති නම් අපේ ෆ්‍රී සිග්නල් ගෲප් එකේ දෙන ෆ්‍රී සිග්නල් එක ට්‍රේඩ් කරලා හොඳ ප්‍රොෆිට් එකක් ගන්න ඔයාලට පුළුවන්. Telegram channel එකේ link එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකේ ජොයින් වෙලා මට Telegram message එකක් දාන්න, මං ඔයාලට හැමදේම කියලා දෙන්නම්. ඉතින් මං මෙතනින් ෂුවර් ෂොට් ට්‍රේඩ් එකක් ප්ලේස් කරන්න පුළුවන්. ඩොලර් 50 ට්‍රේඩ් දෙකක් මං මෙතනින් අප් එකක් දානවා. ඉතින් මාකට් එක මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් මාකට් එක අප් වෙන්න ඕන. තව තප්පර 40ක් තියෙනවා. හදිසිය හරි ඔයා හිතන්නකෝ දැන් මම මාටින්ගේල් එකත් ඔයාලට කියලා දෙන්නම්. මේක හදිසිය හරි ලොස්ට් වුණොත්. හරිද? මේකෙම නෙක්ස්ට් කැනල් එක මම මේ ගාන රිකවර් කරන්න අප් එකක් දානවා. අනිවාර්යෙන් එතකොට ඒක අප් වෙන්න ඕන. හරිද? සාමාන්‍යයෙන් වන් ස්ටෙප් මාටින්ගේල් එකක් විතර යූස් ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මේ කැනල් එක තප්පර 24 යනකොට මෙතනත් කම් ඩවුන් එක 22යි. ඔයාලා දැක්කනේ කැනල් එක ප්‍රොෆිට් වුණොත් දාපු තැන ඉඳන් කැනල් එක ප්‍රොෆිට් නම් ඔයාගේ ප්‍රොෆිට් එක හම්බ වෙනවා. ඉතින් ඒක තමයි මං කිව්වේ මේ ටයිම් එක සාමාන්‍යයෙන් ඔයා මෙහෙම දැම්ම නම් සාමාන්‍යයෙන් මේක ප්‍රොෆිට් වෙනවා. ඊළඟ කැනල් එක පාට පල්ලෙහාට ගියොත් ඔයාගේ සිග්නල් එක ලොස් වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා හැමතිස්සෙම ඔයා මෙන්න මෙතන කෙරෝලෙම තියෙන එක දාන්න 1 minute trade කරනවා නම් ඉතින් ඔන්න සිග්නල් එක ප්‍රොෆිට් කරා. ඉතින් මගේ ඔයාට බලන්න කොච්චර කොන්ෆිඩන්ස් එකකින්ද මං ඔයාලට සිග්නල් දෙන්නේ කියලා. ඉතින් ඒක ෂුවර් ෂොට් වින් කරා. ඉතින් බලමු ඩොලර් 100 ට්‍රේඩ් එක මම දැම්මා. ඔන්න මෙතනින් මේ විදිහට ප්‍රොෆිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ලයිව් ඇකවුන්ට් එක 20094යි. ඉතින් මේ තියෙන්නේ දාපු ට්‍රේඩ් එක. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මං තප්පර 46න් දැම්මේ ට්‍රේඩ් එක. ඉතින් ඔය තප්පර 46 විතරයි ට්‍රේඩ් එක වැටිලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙන විදිය. ඉතින් ඔයාලත් තවත් බල බල ඉන්න එපා. ට්‍රේඩින් වල ලොස් වෙලා නම් ඉන්නේ. අදින් පස්සේ ලොස් වෙන්නේ නෑ. මං කියනවට අපේ චැනල් එකට ඇවිල්ලා දෙන ෆ්‍රී සිග්නල් එකට විතරක් ට්‍රේඩ් කරලා බලන්න කොච්චර ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්ද කියලා. ඉතින් ලයිෆ් ටයිම් ඔයාලට ෆ්‍රී සිග්නල් දෙන්නේ. කොයිම වෙලාවකත් අපි ඔයාලගෙන් මුදලක් අය කරන්නේ නැහැ. ඉතින් මේ හැමදේම දැනුම ඔයාලට ෆ්‍රී දෙනවා. ඉස්සරහට මං ඔයාලට ස්ට්‍රැටජි පවා ගෙනත් දෙන්නම්. ඉතින් මං අවුරුදු ගාණක් මේක ට්‍රේඩ් කරලා මට දන්නවා මාකට් එක හැරෙන්න ඕනි තැන ඔක්කොම මට බලලා කියන්න පුළුවන් ගයිස්. මොකද අපි ලොකු සොෆ්ට්වෙයාර්ස් යූස් කරලා මේක ට්‍රේඩ් කරන්නේ. දවසට සිග්නල් හතරක් පහක් විතර දෙනවා. ඔයාලට ඒ දෙන හතර පහ දෙන්න හයි ඇකියුරසි සිග්නල්. නිකන් ඔය ඉඳලා හිටලා සිග්නල් එහෙම දෙන්නෙත් නෑ. සැරින් සැරේ සිග්නල් දීලා ඇකවුන්ට් වොෂ් කරන්නෙත් නෑ. ඩිසිප්ලින් එකක් ඇතුව තමයි ට්‍රේඩින් කරන්නේ අපි. අනිවාර්යෙන් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් මාත් එක්ක එකතු වුණොත් ඔයාලට ඉතින් ලයිෆ් ටයිම් ඔයාලට ෆ්‍රී සිග්නල් දෙන ලංකාවේ පරණ මහා අංක එකේ කුවේට් සිග්නල් ගෲප් එක මගේ චැනල් එක කිව්වොත් මම නිවැරදි ඔයාලට බලන්න පුළුවන් මේ චැනල් එක උඩට ගිහිල්ලා අපි හැම දවසම ඔයාලට මේ විදියට කට්ටියගේ ප්‍රොෆිට් ෂීට් දානවා. ඉතින් බලන්න පුළුවන් දවස ගාන කට්ටිය කොච්චර ප්‍රොෆිට් එකක් ගන්නවද කියලා. ඉතින් එක දවසක් දැම්ම නම් ඔයාලට හිතා ගන්න බෑනේ. ඉතින් දවස ගාන දාන. ඉතින් මම ඔයාලට දාන සිග්නල් එකම එයාලගෙත් බලන්න පුළුවන් ප්‍රොෆිට් ෂීට් එකේ තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ ඔක්කොම ලයිව් ප්‍රූෆ් එක පෙන්නන්නේ. ලංකාවේ පරණ මහා අංක එකේ කුවේටෙක්ස් සිග්නල් ගෲප් එක අපේ චැනල් එක කියන එක මම ආයෙත් ආයෙත් කියන්න ඔයාලට බලන්න පුළුවන් මෙච්චර හයි අකුරු සිග්නල් දෙන චැනල් එක කොහෙවත් නෑ ගයිස්. ඉතින් ඔයාලටත් කැමති නම් අපේ චැනල් එකට ජොයින් වෙන්න ටෙලිග්‍රෑම් චැනල් එකේ ලින්ක් එක තියෙනවා ජොයින් වෙන්න. ඉතින් දැන් බලන් ඉන්නකොට කට්ටිය වැඩි වෙනවා. ඉතින් බලන්න පුළුවන් කොච්චර කට්ටියක් මේකට එන්න දඟලනවාද කියලා. ඉතින් අපිත් එක්ක ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන ඔයාලත් කැමති නම් තවත් බල බල ඉන්න එපා. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ටෙලිග්‍රෑම් චැනල් එකේ ලින්ක් එක ජොයින් වෙන්න. ජොයින් වෙලා මට ටෙලිග්‍රෑම් මැසේජ් එකක් දාන්න. මම මේක ඉක්මනට වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලට උවමනා කරන ගැටලු ටිකෙන් ගොඩක් මම මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරා. තවත් ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට ටෙලිග්‍රෑම් මැසේජ් එකක් දාන්න. මං ඔයාලට හැම ඩීටේල්ස් එකක් ගැනම පැහැදිලිව. පැහැදිලිවම කියලා දෙන්නම්. ඔයාලට අපි VIP group එකට join වෙන්න කරන්න තියෙන ඉතාම සරල දෙයයි. ඒකත් මම ඔයාලට මෙහෙම කියන්නම්. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලට බලා ගන්න මේ දාලා තියෙනවා link. ඉතින් ඔයාලා මෙතනත් දාලා තියෙන link එක ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ දාලා තියෙන link එක ක්ලික් කරලා ගිහිල්ලා Quotex account එකක් හදාගන්න තියෙන්නේ. ට්‍රේඩින් කරන්න අවශ්‍ය account එක Quotex. ඉතින් අපි Quotex broker එක තමයි ට්‍රේඩ් කරන්නේ. ඉතින් මේ link එකෙන් Quotex account එකක් හදලා මට මෙන්න මේ user name එක ක්ලික් කරලා ඔයා Quotex account එක Quotex ID එක මෙන්න මෙතන ක්ලික් කරාම ඔයාට වැටෙනවා Quotex ID එක. මට දැන් මෙතන ක්ලික් කරන්න බෑ මොකද මගේ email එකේ details ඔක්කොම වැටෙනවා. මෙතන ක්ලික් කරාම ඔයාගේ Quotex ID එක වැටෙනවා. හරිද? එන්නේ Quotex ID එක මට ටයිප් කරලා එවන්න. ඊට පස්සේ මං චෙක් කරලා කිව්වට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ Quotex account එකට කැමති ප්‍රමාණයක් ඩිපොසිට් එකක් කරගෙන අපේ VIP signal group වලට join වෙන්න. ඉතින් ඇඩ්වාන්ස් සිග්නලුත් දෙනවා. ඉතින් ඔයාලට කැමති සිග්නල් එකකට join වෙලා අපි දෙන මනි මැනේජ්මන්ට් එක අනුව කැමති VIP එකේ ඉඳන් හොඳ දවසට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මෙච්චර ප්‍රොෆිට් එකක් ගන්නවා කියන්නේ ඉතින් මේවා මැජික් නෙමෙයි. ඉතින් පිට රට මිනිස්සු දවසට ඩොලර් 30 40 දාවල් හොයනවා. ඉතින් අපි ලංකාවේ මිනිහෙක්ට ඩොලර් 50ක් 100ක් හෙව්වත් ලොකු ගාණක්. ඉතින් එච්චර ගාණක් හොයන්න පුළුවන් අනිවාර්යෙන්. මාත් එක්ක ඉන්නවනම් අනිවාර්යෙන් හොයනවා. ඉතින් මම මේ එක්කෙනෙක්ගේ ප්‍රොෆිට් එකක් විතර නෙමෙයි. ඉතින් මං ඔයාලට උඩට ගිහිල්ලා පෙන්නන්න මේ ඊයේ දවසේ කට්ටිය ප්‍රොෆිට්. කට්ටිය ප්‍රොෆිට් කරලා තියෙන ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් කොච්චර ප්‍රොෆිට් එකක් ගන්නවද කියලා, එයාලා දවසට කොච්චර ප්‍රොෆිට් එකක් ගන්නවද කියලා. ඉතින් මේ තියෙන කට්ටියගේ ෆීඩ්බැක් තමයි ඔයාලට බලන්න පුළුවන්. පොඩි ගාණක් තිබ්බේ ඔයාගේ සිග්නල් එක අප් කරලා. ඉතින් පොඩි වොලට් පවා එයාලා අප් කරා මේ ඩොලර් 60 ට්‍රේඩ් දානවට බලන්න පුළුවන් කොච්චර ප්‍රොෆිට් එකක් තියෙනවද ගන්නවද කියලා අපේ චැනල් එකේ ඉඳන්. ඉතින් බලන්න පුළුවන් මේ විදිහට මං ඔයාලට පෙන්නන්නම් කට්ටියගේ ප්‍රොෆිට් මේ ඩොලර් 20 10 ට්‍රේඩ් දාන්න, මෙයා ඩොලර් 5 ට්‍රේඩ් දාන්න, මෙයා 20 ට්‍රේඩ් දාන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ගයිස්. මේ ඩොලර් 34 ප්‍රොෆිට් එක. ඉතින් ඩොලර් 34ක් කියන්නේ ලංකා මුදලින් දවසට රුපියල් 10,000කට වැඩියෙන් ප්‍රොෆිට් එකක්. ඉතින් දවසට පැයයි සිග්නල් දෙන සාමාන්‍ය පැයක් පැයකමාරක් කියයි. උපින පැයක් යන්නේ නෑ සමහර දවස්වල පැය භාගෙන් සෙෂන් එක ක්ලෝස් වෙනවා දෙන සිග්නල් මාකට් එක කන්ඩිෂන් එක අනුව. ඉතින් ගයිස් ඔයාලා තවත් බල බල ඉන්නේ මොකද? එන්න චැනල් එකට ඇවිල්ලා මට ඒ Telegram channel එකට ජොයින් වෙන්න. ඉතින් බලන්න බං ඩොලර් 1000 ගණන් වල ඇකවුන්ට් වලින් ට්‍රේඩ් කරන. ඉතින් එයාලට කොච්චර විශ්වාසයක් තියෙනවද මාත් එක්ක ට්‍රේඩ් කරන. ඔයාලා ඒ වොලට් දැක්කම ඔයාලට බලන්න බං. ඉතින් මේ එක 1000 ගණන් වල නේ වොලට් තියෙනවා මීට වැඩි ලොකු වොලට්. සමහර කට්ටිය මේවාට බලන වොලට් බැලන්ස් පෙන්නන්නේ නෑ. ඉතින් එයාලට සාමාන්‍යයෙන් අර එළියට බයයි දෙන්න වොලට් කොච්චර තියෙනවද කියලා amount. ඉතින් ඔයාලට බලන්න පුළුවන් කොච්චර කට්ටිය ප්‍රොෆිට් එකක් ගන්නවද කියලා අපේ චැනල් එකේ ඉඳලා. ඉතින් ඔයත් තව බල බල ඉන්න එපා. ඉතින් Telegram channel එක link එක description එකේ තියෙනවා. join වෙන්න. join වෙලා මට Telegram message එකක් දාන්න. මම අනිවාර්යෙන් මැච් එකක් ගහලා ඉතින් බලන්න බලන්න ඩොලර් 99 ප්‍රොෆිට් කරලා දවසේ රුපියල් 30000ක්. ඉතින් පැයයි දෙකයි යන්නේ සිග්නල් වල රුපියල් 30000ක් වල තියෙන මෙයා දවසෙන්. ඉතින් මෙහෙම ප්‍රොෆිට් එක ගන්න ඔයාලටත් ඉතින් බලන්න පුළුවන් මෙයාගේ ට්‍රේඩ් එක. මෙයා අලුතෙන් ආපු එක්කෙනා මෙයාගේ ට්‍රේඩ් ප්‍රොෆිට් එක ඩොලර් 228ක්. ලංකාවේ මුදලින් 70000ක් විතර මං හිතන්නේ. ඔව් මට හරියටම මතක නෑ. සාමාන්‍යයෙන් වැඩි ගමන් රුපියල් 70000ක් විතර, 100ක් කියන්නේ 30000ක් බැලුවොත්, 60ක්, ඔව් හැට හැත්තෑදහක් මෙයා ප්‍රොෆිට් කරලා තියෙනවා ලංකාවේ මුදලින් දවසට. ඉතින් ගයිස් ඔයාලත් ට්‍රේඩ් කරලා අනිවාර්යෙන් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. අපිත් එක්ක එකතු වෙන්න. ලංකාවේ පරණම අංක එකේ කුවේට් සිග්නල් ග්‍රූප් එකේ ඉතින් බලන්න මෙයා ඩොලර් 92ක්. ඩොලර් 92ක් කියන්නේ රුපියල් 30000ක්. දවසට 30000ක්. ඉතින් මෙයා ලංකාවේ ඒ ජොබ් එකක් කරලත් හොයන්න බැරි මුදලක් මෙයාලා දවසට හොයන. ඉතින් ඔයාලත් තවත් බල බල ඉන්න එපා. ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙලා මාත් එක්ක එකතු වෙන්න අනිවාර්යෙන් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. කොච්චර කොන්ෆිඩන්ස් එකකින්ද කියන්නේ කියලා බැලුවොත් ඔයාලට මං හැම දවසම දෙන සිග්නල් එක වින් කරනවා, ෆ්‍රී සිග්නල් එක. ඉතින් ඒ සිග්නල් එකට විතරක් ඔයාලා ට්‍රේඩ් කරත් ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් හරි මං අදට වීඩියෝ එක නවත්තනවා. ඔය හැමෝටම සුබ දවසක්. කැමති කට්ටියට පුළුවන් මාත් එක්ක එකතු වෙලා හොඳ ඉන්කම් එකකට යන්න.